Hello guys, අද ඉන්න අපි Minecraft video එකකට ඇවිල්ලා ඉන්නේ. Minecraft එකේ මට මතක විදියට නම් මේකේ විලේජ් එකක් තියෙනවා. හරි, දැන් අපි යන් විලේජ් එකට යාළුවනේ. කියන්න බැරි වුණා මං Minecraft video වල කතා කරන පළවෙනි වතාව මේක. දැන් අද පොඩ්ඩක් ඩවුන් කරන්න. බ්ලොක් දෙකයි නාස්ති කරන්න ඕනේ මේ දෙක කඩාගෙන යමු. යාළුවනේ කියන්න දෙයක් තියෙනවා. මේක අපිට ගස් නාස්ති කරන්න හොඳ නෑ. කියන්නේ සැප්ලිං එව්වා මේකට ඕන වෙනවා. මොකද කිව්වොත් මේකේ වෙනද බැලුවොත් එක්මානක ගහක් නෑ. එක ගහක් තියෙනවා. හැබැයි මේක ගස් අඩුයි. ගස් අඩු වුණත් යක බොන් තමයි යාළුවනේ. දැන් අපි සැප්ලිං ටිකක් හොයාගමු. ඔව් වුඩ් එකක් ස්ටික් එකක් අම්මා. ඔයගොල්ලන්ට මේ සීඩ් එක ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඔව් ඇපල් ගෙඩියක්. සුපිරි සීඩ් එක. ජනේ. හරි යන් ගයිස්. කුකුලෙක් ඉන්න කුකුලට දැම්ම වැඩේ දීගෙන යන්. දැන් යාළුවනේ කුකුල්ලෝ නැති වෙනවා මං හිතන විදියට නෑ. හරි ගයිස්. අපි දැන් ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදාගමු. නෑ අපි ඔක්කොම සැප්ලිං හදමු. ඉස්සේ එක ක්‍රාෆ්ටිං ටේබල් එකයි වුඩ් එක. යාළුවනේ මං ඔයගොල්ලන්ට කියන්න කැමතියි මේකේ පටන් ගත්ත ගම වුඩ් වලින් හැම ආයුධයක්ම හදන්න එපා. බොරුවට අපරාධයි. නෑ වුඩ් වලින් පිකැක්ස් එකක් විතරක් හදාගන්න. එතකොට අනිත් ඒවාට ස්ටෝන් වලින් හදන්න පුළුවන්. හරි දැන් අපි යමු. ඕකේ ගෝ. දැන් අපි අනික් කාටත් වැඩේ දෙන්නයි යන්නේ. යන් යන්. ඈ මොකක් හරි එකක් දැක්කා. What? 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 ඔව් යාළුවනේ. ඕන්. නෙදර් වලට යන පෝටල් එක. ඔව් ෂිට්. ඕ වාව්. අන්න විලේජ් එක අර තියෙන මං කිව්වේ යාළුවනේ විලේජ් එක. අම්මා ඔව් ෂිට්. දැන් නැත් යාළුවනේ පොඩ්ඩක් පොඩ්ඩ ඩන් වෙනවා ඩුන් වෙනවා. ඔව් දැන් අපි චෙස්ට් එක කඩමු. බඩු බලමු. ඔව් සුපිරි බඩු එකක් යාළුවනේ. අපි මේ කකුලට දාමු. ඔව් ප්‍රොටෙක්ෂන් 4 තියෙනවා. හරි යාළුවනේ යන් යන්. අපිට මේවා අනාගතේ මෙව්වා ඕන වෙනවා. ඒ හින්දා අපි එව්වා පස්සේ කඩාගමු. හරි යන්. මේක කඩන්න මෙව්වගෙන් බෑ මං හිතන්නේ. ඔව් බෑ. අපි ඒ හින්දා යන් විලේජ් එක චුට්ටක් සුද්ධ කරන්න. හරි හරි. සුද්ධ කර අම්මා යාළුවනේ මේ මෙව්ව නම් සුපිරි. මෙව්ව නම් අම්මා යන්න අයියා. එන්න අයියේ. කොහමද එන්න අයියා? එන්න අයියා. අම්මා එන්න අයියා ෂුවර් නෑ. ඕ චෙස්ට් එකක්. මේකේ සුපිරි බඩු තියෙනවා බලමු. ඕ ඩයමන්ඩ් තුනක්. ඕ අපි මේක ගමු, ඇපල් එක ගමු. ඕ සැප්ලිං ටික යාළුවනේ අනිවාර්යෙන් ඕන වෙනවා. අපි දැන් ටෝච් එකක් කොහොම? ටෝච් එකක් ඉස්සුවා සුද්ධ කරනවා කියලා මෙහෙම සුද්ධ කරන්න ඕනේ නෑ. කරන්න දෙයක් නෑ ගයිස්. මේ ගේම් එකේ සර්වයිව් වෙන්න නම් අපිට මේ වගේ වැඩ කරන්න වෙනවා. අපි බලමු ඊළඟ එකටත් ගිහිල්ලා ඩයමන්ඩ් නම් හම්බුණා හොඳයි. ඕන්නම් කියන මේ සීඩ් එක දාන්න. ඔව් සැප්ලිං ටික ගමු. අයන් තියෙනවා. ඇපල් හොඳයි, අපිට ගෝල්ඩන් ඇපල් එකක් හදන්න ඕනේ ඒක තමයි. නැත්තම් එච්චර වැඩක් නෑ. කොපර් දැම්ම ඕන වෙන එකක් නෑ යාළුවනේ. හරි. අපිට වූල් අපි ගෙදරකින්ම එකක් ගන්න බලමු. නැත්තම් ඇඳක් ක්‍රාෆ්ට් කර කර ඉන්න හැදුවොත් නම්. යාළුවනේ කියන්න දෙයක් තියෙනවා මේ ගේම් එකේ සාමාන්‍යයෙන් අපි ඇඳක් හදලා අපිට ඇඳේ රීස්පෝන් වෙන්න බෑ. අපිට ඇඳෙන් වෙන්න පුළුවන්. ඕ තවත් චෙස්ට් එකක් යාළුවනේ. හරි යාළුවනේ, හරි හරි යන්. හරි. මේක අපිට රීස්පෝන් වෙන්න බෑ ආය. මේක හාඩ්කෝර් මෝඩ් එකකින් හින්දා. හරි යාළුවනේ. හරි යන් යන්. ඔව් බෙඩ් එක කඩමු. ඒක අපිට රෑට නිදා ගන්න විතරයි ඕනේ. කෝ බඩගින්නක් එනවා. අපි දැන්ට ඇපල් ගෙඩියක් කාලා අයියෝ මේ බඩ හරි නම් අම්මෝ තව කනවා. ඈ මොන කර්මයක්ද මේ? හරි යාළුවනේ අපි ඩයමන්ඩ් පික් එකක් හදමු. ඔව් ඩයමන්ඩ් වලින්ම පික් එකක් හදමු. ඩයමන්ඩ් පික් එක තමයි අපිට ඕන වෙන්නේ. ඩයමන්ඩ් පික් එකයි අයන් වලින් අපි හදමු ෂීල්ඩ් එකක්. ඕ යේ ෂීල්ඩ්. ඒ අපිට ෂීල්ඩ් එකක් තියෙනවා යාළුවනේ. හරි. ඕ රෑ වෙන්න යන්නේ. රෑ වෙන්න යන්නේ. රෑ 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 රෑ. හරි යාළුවනේ ඔන්න අපි නිදා ගන්න. අම්මා නිදා ගන්න බෑ. අනේ අයියේ එපා නිදා ගන්න. අනේ මං නිදා ගන්න ඕනේ. අනේ. හරි. මොකද යාළුවනේ හිතන්නේ අද ගේම් ප්ලේ එක ගැන? හරි. ඕ ඊළඟ අද ගේම් ප්ලේ ගැන හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. Good night..